द्वितपुरव अंट किसीम मतिवर्ण सहभागीमट पुलवां कमकने इवागेम राजे तनतुलाभागीमट पुलवां कमकने मुखद तमंट द्वितपुरवशी भावेद लुकु हेमनता राजे जनता नियोजित कुमद लुकुन कारण पीलिबंधव स्वयं तीरने अलगा देशपालन मे दीर्घ योजना वल्यक्तियनि मम इता केटियं कियन्नं अपि योजना करपु देवल पलवेनि दे श्रीलंकाव निधा स्वैरी एकीय राज्यक वन अतर नव व्यवस्थाव किसेत् बेदुम् वादयट इद तपन व्यवस्थावक् नुविय युतुयि अनेक कारणे तमयि दैन मे विद्वत् मण्डलय पत् करला तिबुनट मे विद्वत् मण्डलयट वितरक् मेके तीरणयक् गन्न पुलुवन् कमक् नैह समस्त पार्लिमेन्तुयेम इन्न मंत्रीवरुंगें सदुनु व्यवस्थादायक मंडलयक वेत एम विद्वत् मंडलयेन तीरणय करनु लबन देवाल इदिरिपत् करला तमाय अवसानेदी मे व्यवस्थावे स्वभावे पिलिबंद अवसान तीरणय गत युत्ते देवनी कारणे बौद्धागम सदा रजे प्रमुख स्थानयक लबा दिय युतु अतर बौद्धागम पोषणे किरीम हा सुरक्षित किरीम रजे परम वगकीमक बव व्यवस्थावें साथिक वेन्नट ओन इलाकट उपदानवा दलट बलपवत्व एकदासमचिहत्याटे जनराज व्यस्तावे पवत्ना परिपालन में तींद किंकरण मूलिक ऐतिहासिकम कड़कीम पमना जन तमाय अपट उसावीटे अंड पूर्वकमती मूलिक मूलिका ऐतिहासिक अर्थे नमूत अभी इलासी नो मे क्षेत्रे वडाकुट परिसरे सुरकीम गृहात्थित हो वनसतुर्थ हो कवर सिद्धुन हिंसन पिलिबंधवद मूलिक ऐतिहासिकां खड़की मकसका नडु पेवर्य किवन परिधि मे मूलिक ऐतिहासिकां पिलिबंधव परिच्छेद वडा पुलूल करंडोनी जनता वट सहन सरसा गेनिम संदा इलंगट मूलिक मिनिस् मूलिक ऐतिहासिकां पिलिबंध नडुवा कपिट पवरंड दैन तीन व्यवस्था अनुव कोलंब श्रेष्ठाधिकरण एंडोनी कोलम नीति विशाल मुदल गाना कोलमिल मे वे करांडू नमु पलाद तमंगे ऐतिह क्रियात्मक किरीमट खमति आईनो नपी अवस्थावाक सरसा अनेक श्रेष्ठाधिकरण दिन तीन कि आया व्याचने कुत्ने ये निशा अभी योजना करणवा मे मूलिक ऐतिहासिक पिलिबंध नडुकरयान पलाद महाधिकरण अन्नी पेवरीमट हकीवन आयुरी व्यवस्था संशोधने करला यही तींदुव कि अभियाचने श्रेष्ठाधिकरणेट गिनियामट पुलवांगाकारेट अपे व्यवस्था सकस्वी किल इलंकट जाति वार्गिक्यांगलिस पासल नमकिरीम हो पासल पात्वागनियाम नुकल मुस्लिम पासल द्रविड पासल सिंगल पासल नत्व पासल पद्धति पोदु पासल पद्धति अक्विंडु एवागेम सिंहल दर्वांट द्रविड भाषावत् द्रविड मुस्लिम दर्वांट सिंहल भाषावत् इगैन्वीम अपी अनिवार्य कलयितु मेवेनी वेनसक् कलयितु कियन एक अपी व्यवस्थावें पिलिगन्नट ओन ईलंगट द्वित्त पुरवैसियान् पिलिबंधव अपे मते इताम पैदिली द्वित्त पुरवैसियान् पिलिबंधव अदापी करु मल्लवत्तु अस्गिरी नाहिमियान् भेदक पवस्थावेत् ओन विशेषेम ये पिलिबंध अम्मा दास प्रकाश कर अपे आधारमाय द्वितपुरवशी अंट किसीम मतिवर्णेकट सहभागीमट पुलवांक मकने एवगेम राजे तनतुलाभागीमट पुलवांक मकने मुखद तमंट द्वितपुरवशी भावेद लुकु हेमनता राजे जनता नियोजित कुमद लुकुन कारण पिलिबंधव स्वयं तीरने अलगा देशपालन टेनवन श्रीलंका निधास पक्षे मत इलंकट विधायक जनाधिपति दूरय पिलिबंधव अभी दीर्घवशे साकर विधायक जनाधिपति दूर साधनीय लक्षण तीन इवागे संहार प्रश्न तीन मे पिलिबंध दीर्घवशे साकर विधायक जनाधिपति दूर आकार की पौत्वागनी अन्न मेरटे हिम नेता पार्लिमेंट पवना बलय धीम तुंग सिधुवेन्े अर बल्लासी नपुट वेनमे नपुट विसी बल्ला वेनमी इवेनी देखता सिद्धवेन्नी इवेनी बेदुम्मा देखट सुडुपक्ष खंडाय मलट
රටේ බරපතල ප්‍රශ්න පිළිබඳ තීරණ ගන්න අවස්ථාවකදී රාජ්‍ය නායකයාට බලකිරීමක් කිරීමට නොහැකි වන ආකාරයට රාජ්‍ය නායකයා පත් කර ගන්න ඕනේ. අනිත් එකේ රාජ්‍ය නායකයා රටේ සමස්ත ඡන්දෙම පත් වෙන්න ඕනේ. ඒ රාජ්‍ය නායකයා සිංහල ද්‍රවිඩ මුස්ලිම් බර්ගර් මේ සෑම ජනතාවගේම නායකයා බවට පත් වෙන්න ඕනේ. එහෙමනම් හැමෝගේම ඡන්දෙන් පත් වෙන ජනාධිපතිවරයෙක් පත් කර ගැනීම තමයි අපි යෝජනා කරන්නේ. ඊළඟට ඔබ දන්නවා මේ රටේ මනාප මැතිවරණ ක්‍රමයේ ජේ.ආර්. ජයවර්ධන මහත්තයා ඉදිරිපත් කරායින් පස්සේ මේ රටේ සමස්ත ඡන්ද ක්‍රමයේ විකෘතියට ලක් වුණා. විකෘතියට ලක් වීම නිසා ජනතාවට ඡන්දත් එපා වුණා. ඒ නිසා හුඟක් අය දේශපාලනයට ඉදිරියට ඒම වෘත්තිකයන් ඒ වගේ අය ඒම වැළකුණා. ඉතින් එහෙමනම් අපි හැම වෙලාවෙම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කිව්වේ යම් භූගෝලීය ප්‍රදේශයකට වග කියන ආසනයකට වග කියන මන්ත්‍රීවරයෙකු පත් කරන සුළු ජාතීන්ගේ සහ අනිත් අයගේ අයිතිවාසිකමුත් ආරක්ෂා කිරීමේ බලාපොරොත්තුවෙන් මිශ්‍ර මැතිවරණ ක්‍රමයක් අවශ්‍යයි කියන කාරණේ. නමුත් පළාත් පාලන මැතිවරණයේදී මේ මිශ්‍ර මැතිවරණ ක්‍රමය ගෙනාවා. නමුත් ඒක විකෘතියක් වුණා. මොකද 50ට 50ම් ගෙනාපු නිසා. මේ අත්දැකීම් පිළිබඳව අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා. අපි තීන්දුව කරා 70%ක් කේවල ක්‍රමය යටතේත් ආසන යටතේත් 30%ක් අනුපාතය යටතේත් ක්‍රියාත්මක වෙන මැතිවරණයක් මැතිවරණ ක්‍රමයක් සකස් කළ යුතුයි කියලා. ඒක අපේ මේ තියෙන යෝජනා සියල්ලම්ගින්ම ප්‍රමුඛ ස්ථානයේ අපි මේ මැතිවරණ ක්‍රමය වෙනස් කිරීමට ලබා දිය යුතුයි. ඒක අපි පක්ෂය ගැන කල්පනා කළා නෙවෙයි අපි මේ තීන්දුව ගත්තේ. හුඟක් අය හිතනවා අපිට මේ වෙලාවේ මේක අවාසි වේද කියලා. නමුත් රට ගැන කල්පනා කළා ප්‍රතිපත්තිමේ වශයෙන් මේ ප්‍රතිපත්තිමේ තීරණය ළඟා කර ගැනීම අපේ අවශ්‍යතාවයක්. මොකද ගිය යහපාලන ආණ්ඩුව කාලෙත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපේ ඡන්ද ටික 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයට ගත්තේ සති දෙකකින්. මේ අලුත් මැතිවරණ ක්‍රමය ගේනවා කියන පොරොන්දුව මත එතනදිත් අපි රැවටුණා. ඒ නිසා ආයෙ රැවටෙන්න බෑ. ඒ නිසා අපි ඉතා පැහැදිලිව කියනවා මෙය අපේ ප්‍රධානතම යෝජනාවක් තමයි මේ මේ ක්‍රමය. මම හිතනවා සාමාන්‍යයෙන් සෑම පක්ෂයක් තුලම වගේ මේ පිළිබඳ එකගතාවයක් තියෙන බව පෙනී යනවා. ඊළඟට අපි දෙවන මන්ත්‍රී මණ්ඩලයක් සෙනෙට් මණ්ඩලයක් ස්ථාපිත කළ යුතු කියන කාරණේ ප්‍රකාශ කරලා තියෙනවා. අමාත්‍ය මණ්ඩලයේ 30කට සීමා වෙන්න ඕනේ. නියෝජ්‍ය අමාත්‍යවරු 30ක් පත් කරන්න ඕනේ. ඇයි අපි නියෝජ්‍ය අමාත්‍යවරුන් කියලා තියන්නේ? අපිට තියෙන අත්දැකීම් තමයි මේ රාජ්‍ය අමාත්‍යවරුන් පිළිබඳ වූ සංකල්පය පිළිබඳව යම් යම් ගැටලු හා ප්‍රශ්න ගොඩාක් මතුවලා තියෙනවා. ප්‍රායෝගික වශයෙන් අමාත්‍යවරයා සමග කටයුතු කරන නියෝජ්‍ය අමාත්‍යවරයෙකු පත් කිරීම වඩාත් හොඳයි කියන මතය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්නේ. ඊළඟට අමාත්‍යවරුන් පත් කිරීමේදී ඔබට මතකයි එක් අවස්ථාවකදී මහා මාර්ග අමාත්‍යාංශයයි ඒ වගේම උසස් අධ්‍යාපන අමාත්‍යාංශයයි එකට තිබුණේ. හා ඉතින් මේ මෙවැනි තත්ත්වයන් වැළැක්වීම සඳහා අපි කියන්නේ විද්වත් මණ්ඩලයක් මගින් මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තුළම අමාත්‍යාංශ 30ක් වෙන් කරන්න ඕනේ. එතකොට අපි දන්නවා මෙන්න මේ අමාත්‍යාංශ 30 තමයි වෙනුවෙන් තමයි අමාත්‍යවරු පත් කළ යුත්තේ. අපි ඒ වගේම ජනාධිපතිවරයා අනිවාර්යයෙන්ම ආරක්ෂක අමාත්‍යාංශය දැරිය යුතුය කියන මතය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තියෙන්නේ. එක් රටකට එක් නීතියක් යන පදනම මත නීති සම්පාදනය කළ යුතු බව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කරන්න ඕනේ. කාන්තා නියෝජනය පිළිබඳව අපි ඉතාම දැඩි ස්ථාවරයක් අරන් තියෙනවා. අනිවාර්යයෙන්ම අපේ පහුගිය රජයෙන් අපේ ජනාධිපතිතුමාගේ ප්‍රමුඛත්වයෙන් අපට පුළුවන් වුණා පළාත් පාලන මැතිවරණවලදී 125ක කාන්තා නියෝජනයක් ලබා දෙන්න. ඒ තුලින් කාන්තාවන් විශාල ප්‍රමාණයක් ක්‍රියාකාරී දේශපාලනයට ගෙනෙන්න පුළුවන් වුණා. අපි ඒ තත්ත්වය පාර්ලිමේන්තුවටත් ඉදිරියේදී පළාත් සභා මැතිවරණයටත් යම් යම් වෙනස්කම් වෙයි. ඒකටත් 125ක කාන්තා නියෝජනය
අනිවාර්ය කළ යුතුයි කියන මතය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්නේ. ඊළඟට විශේෂයෙන්ම මන්ත්‍රීවරුන් සඳහා යම් අවම අධ්‍යාපන සුදුසුකමක් ප්‍රාදේශීය සභාව වේවා පළාත් සභාව වේවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් සඳහා මේක මේ රටේ උගත් තරුණ බුද්ධිමත් පරපුර ඉල්ලා සිටින දෙයක්. අපිට ඒකාමතක කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා ඒ පිළිබඳවත් අපි යම් යම් නිර්ණායක සැකසිය යුතුයි කියන කාරණේ පිළිබඳව අපි අවධානය යොමු කරලා තියෙනවා. එසේම අපි ජාතික සම්පත් විදේශ ආයෝග්‍යයන්ට හට බදු දීම විකිණීම කළමනාකරණය හෝ බාර දීම යන අවස්ථාවන්හිදී එසේ සිදු කිරීමට පෙර පාර්ලිමේන්තුවේ පූර්ව අනුමැතිය ලබාගත යුතුයි කියන කාරණය අපි විශේෂයෙන්ම අවධාරණය කළා තියෙනවා. ඒ වගේම ශ්‍රේෂ්ඨාධිකරණයේ ජ්‍යෙෂ්ඨතම විනිශ්චයකාරවරුන් 7 දෙනෙකුගෙන් සමන්විත ව්‍යවස්ථා අධිකරණයක් ස්ථාපිත කළ යුතුයි. ඒ වගේම රාජ්‍ය අධිකරණ සේවා කොමිෂන් සභාවේ තීරණයන්ට එරෙහිව දැන් රාජ්‍ය සේවා කොමිෂන් සභාවේ තීරණයන්ට එරෙහිව තියෙනවා මණ්ඩලයක් කියලා අභියාචනා මණ්ඩලයක්. නමුත් අධිකරණ සේවා කොමිෂන් සභාවේ තීරණයන්ට එරෙහිව අභියාචනා මණ්ඩලයක් නැහැ. ඒ සඳහා අභියාචනා මණ්ඩලයක් පත් කරන්න ඕනේ. එසේම නඩු ප්‍රමාදය නිසා ඇති වී තිබෙන නීතිමය ප්‍රමාදය මගහරවා ගැනීමට එකී කටයුතු අධීක්ෂණය කිරීම සඳහා නීතිය පසඳලන ආයතන සමග සුබදව සාකච්ඡා කොට එකී ප්‍රමාද මේ නඩු වලට බලපෑම් කරන්න නෙවෙයි මේ නඩු කටයුතු ඉක්මන් කර ගැනීම මේ ක්‍රමවේදයට පාර්ලිමේන්තුවේ ප්‍රධාන පක්ෂ නියෝජනය කරන කමිටුවක් පත් කළ යුතුයි කියන ස්ථාවරයේ තමයි අපි ඉන්නේ. ඉතින් මෙන්න මේ කියන ඒ වගේම මැතිවරණ දේශපාලන පක්ෂ ලියාපදිංචිය දැන් අද දේශපාලන පක්ෂ ලියාපදිංචිය විහිළුවක් බවට පත් වෙලා තියෙනවා. දේශපාලන පක්ෂයක් ලියාපදිංචි කරනවා මැතිවරණදී රුපියල් 75,000කට දිස්ත්‍රික්කයේ මේක විකුණනවා. ඊළඟට මේ තත්ත්වේ නැති වෙන්න ඕනේ. ස්වාධීන කණ්ඩායම් ගණනාවක් දානවා ඡන්දදායකයාට අඟල් 36ක් දිග බැලට් පේපර් එකක් දෙනවා. ඉතින් මේක හොයාගන්න ගියාම අපි බලලා තියෙනවා හුඟක් ඡන්ද නරක් වෙන්න එක හේතුවක් තමයි මේක. ඒ නිසා අපි කියනවා ස්වාධීන කණ්ඩායම් වලට අඩු ගානේ ද පාර්ලිමේන්තු මැතිවරණයේදී මිලියන 20ක්වත් තැන්පතක් තැන්පත් කරන්න ඕනේ. මිලියන 10ක්වත් තැන්පත් කරන්න ඕනි මේ පළාත් සභා මට්ටමේ. මිලියන 5ක්වත් තැන්පත් කරන්න ඕන මිලියනේක 5 දක්වා ප්‍රාදේශීය සභා මැතිවරණයේදී ස්වාධීන ලැයිස්තු දානවා. එතකොට ජනතාවට සිදු වෙනවා රටේ තියෙන දේශපාලන පක්ෂයක අනුගත වෙන්න. ඒ වගේම ජාති ආගම් නමින් දේශපාලන පක්ෂ නම් කිරීම තහනම් කරන්න. ඒක දැනටමත් ප්‍රතිවර කොමිසම නිත යෝජනා කරලා තියෙනවා. ඒ නිසා මෙවැනි ප්‍රගතිශීලී අදහස් රාශියක් සහිතව අපි මේ යෝජනා ඉදිරිපත් කරලා තියෙනවා. අපි විශ්වාස කරනවා මේ යෝජනා ටික තමුන්නාසලා ගමට ගෙනිච්චොත් එහෙම අපේ යෝජනා මේවයි කියලා විශාල ප්‍රසාදයක් අපේ තරුණ පරපුරෙන් උගත් හා බුද්ධිමත් පරපුරත් එක්ක කාන්තාවන් එක්ක විශේෂයෙන්ම අපිට 125 පිළිබඳව අපි මේ ලබා දෙන්න යන මේ වරප්‍රසාදය පිළිබඳව මේ මතය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තමයි මේ මතය ගේන්නේ. අනිත් පක්ෂ මීට විරුද්ධ මතවල ඉන්නේ. ඉතින් ඒ නිසා අපි ඔබට මාකට් කරන්න පුළුවන් හොඳ යෝජනා මාලාවක් අපි සකස් කරලා දීලා තියෙනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී ඒ වගේම අපි පළාත් සභා පිළිබඳව අපේ මතය අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. අපි කිව්වේ බලය තවත් පල්ලෙහාට විමධ්‍යගත කරන්න. එහෙමනම් අපි දිස්ත්‍රික් සභා ක්‍රමයට යන්න ඕනි. සෑම දිස්ත්‍රික්කයකටම වලේ විමධ්‍යගත වෙන ආකාරයකට ඒකයි අපේ මතය. ඉතින් ඒ නිසා මෙන්න මේ කියන කාරණා ටික ඔබගේ දැනගැනීම සඳහා මම ඉදිරිපත් කරේ. අපේ සංවිධායකවරුන්ට අපි සමස්ත අපේ යෝජනාවලිය අපි ලබා දෙනවා දීර්ඝයක ටිකක් පොතක්. ඒක අපි හැමෝටම පක්ෂෙන් අපි ලබා දීමට කටයුතු කරනවා. නමුත් ඔබ මේ ගැන සෙමිනාස් පවත්වන්න
මේගෙන කතා කරන්න මොනවාද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඇවිල්ලා කියන්නේ රස්සාවක් ඉල්ලන්න ලක්ෂයේ රස්සාවල්ට එක්කෙනෙක් දාන්න ඊට වඩා පුලුල්ලුණු වැඩපිළිවෙලකට අපි යොමු වෙන්න ඕනි මේ රටේ දේශපාලනය වෙනුවෙන් ඉතින් ඒ නිසා මේ පිළිබඳව විශේෂයෙන්ම අපේ සංවිධායකතුමන්ලා ක්‍රියාකාරීව උනන්දු වෙලා මේ රටේ අනාගතයේ පිළිබඳව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හදන මේ ව්‍යුහය හා සැලැස්ම පිළිබඳ ජනතාවට අවබෝධයක් ලබා දුනොත් මම හිතන්නේ උඟාක් කවය රැකියාවක් බලාපොරොත්තු වෙන්නේ එහෙත් ඉන්නවා සමුර්ධියක් බලාපොරොත්තු වඩා විශාල ප්‍රමාණයක් ඉන්නවා මේ රටේ ප්‍රතිපත්තිමේ වශයෙන් මේ රටේ වෙනස්කම් ඇති කළ යුතුය කියලා මතයක් දරන්නේ අය ඉතින් ඒ අයව ටාගට් කළා ඒ අයව ඉලක්ක කරලා ඒ අය දිනා ගැනීම සඳහා ඔබට හොඳ පසුබිමක් අපි පක්ෂයෙන් සකස් කරලා දීලා තියෙනවා බොහොම ස්තුතියි අපිට විනාඩියක් දෙන්න सर फोटो अलग